මගේ නම නිත්මල් රත්නායක. මම පාසල් ගියේ පොරමඩුල්ල සෙන්ට්‍රල් කොලෙජ්. මේ මගේ සෙකන්ඩ් ෂයි එක. මගේ මේ පාර රිසල්ට් A එකයි B දෙකයි. ෆස්ට් ෂයි රිසල්ට් එක B දෙකයි C එකයි C physics. මුලින්ම මගේ පාසලේ ගුරුවරුන් මතක් කරන්න ඕන. මම බයෝ වලට ක්ලාස් ගියේ කසුන් සර්ගේ. සර් රිවිෂන් එකේදී ගුඩ් මෝර්නිං වර්ක් ෂීට් එකයි වර්ක් ටු රිමෙම්බර් දෙනවා. ඒවා මේ MCQ වල ලොකු විවරණයක් කරනවා. ඒක එක්සෑම් එකේදී MCQ 45කට වඩා ගහගන්න උදව් වෙනවා. සර් රිවිෂන් එකෙන් පස්සේ දෙනවා පේපර් එකක්. ඒ පේපර් එකේ රචනා ප්‍රශ්න ඒ සතිය ඇතුළතම ලියලා මිස් වුණ පොයින්ට්ස් තියෙනවා නම් නැවත වතාවක් ඒ ප්‍රශ්න ටිකම ආයෙත් ගෙදර ගිහින් ලියන්න ඕන. එතකොට විභාග රචනා ප්‍රශ්න ටික ඒ රචනා ප්‍රශ්න ඇතුළෙම තියෙනවා. ආයෙ විභාගෙ ලං වෙලා දෙන ගෙසින්ග්ස් ඕනි වෙන්නේ නෑ. අපේ යාළුවෝ ගොඩක් නුවර ක්ලාස් ගියේ. ඒ කට්ටියකින් ගොඩක් අය ෆේල් වුණා. ළඟපාත ක්ලාස් වලට ගියාම ටයිම් එකත් ඉතුරු වෙනවා. නංගිලා මල්ලිලාට කියන්න තියෙන්නේ ළඟපාත ටවුන් එකෙන් විෂයන් තුනටම හොඳට රිසල්ට් දාපු ක්ලාස් තුනක් හොයාගෙන ඒවට යන්න කියලා තමයි.